ගෙදර ගියා. අම්මා බත් එකක් දෙන්න දුන්නා නම් කිර දෙන්න කියලා. මර නුවරේ ඉන්න ලොකු වුණාකු තිබුණා. ඒකම තමයි මම මෙහා. අද නිවාඩු දවසනේ. අයියව දැක ගන්න ලැබුණ එකත් ලොකු දෙයක්. තාත්තර කොහමදයි? තාත්තා ගස්ලි පිටනම් එනවා තමයි නෝ. ඒක තමයි මට තියෙන ලොකුම බර. නංගි විභාගේ පාසලට කැම්පස් එකට ආවා කියලා අමුකුත් තෑග්ගක්වත් දුන්නේ නැහැ. මම නංගිට පුංචි තෑග්ගක් ගෙනා. අයියලා අපිට කරලා තියෙන උදව් වල හැටියට තෑගි මොනවද අයියේ? මෙහෙම හරි අපිව බල්ලයන් ආපික කොච්චර දෙයක්ද? එහෙම කියලා බැහැනේ නංගි. කැම්පස් එක කියන්නේ නිතර නිතර යන්න යන්න පුළුවන් තැනක් නෙවෙයිනේ. නැත්තම් මම නිතරම හැවෙත් නංගිව බල්ලයන්. මං දන්නා අයියා මට ලෙන්ගතුයි කියලා. මං විතරක් නෙවෙයි නංගි මට ලෙන්ගතුයි. නංගි දන්නා අපේ පවුලේ ගෑනු ළමයි කවුරුවත් නැහැ. තමයි ඒකට මිනි නංගි විතරයි. विभाग पास मट मेक लेबुने ඒ කොමරි ෂා ලස්සන චේන් එකක් තියෙන්නේ කොහෙන්ද කාගෙනවත් මට ප්‍රශ්නයක් නැහැ හෙට මට පාටි එකක් තියෙනවා අරගෙන ගිහලා ගණන් දෙන්න හොඳයි ඔයා මොකටද දුන්නේ ඔයා අඳින්නත් කලින් වෙන කෙනෙක් ඇඳලා ඉති වැඩක් නැහැනේ ලැබෙන්න තියෙන දෙයක් නම් අනිවාර්යයෙන්ම ලැබෙයි මේද म्यूजिकल තනින් යන්න බෑනේ. ඔයත් එන්නකෝ. අපි දෙන්නා විතරක් තනියම කොහොමද ෆිල්ම් එකක් බලන්න යන්නේ? අපි දෙන්නා ගියම මොකද වෙන්නේ? තනියටනේ ඔව එකන් යන්නේ. හරි හරි. ඔයා කියනනම් මාත් එන්න. යන්නකො. सेलिब्रेट कर तो मंगा मूड सुमेद साली बैठी
කාගෙන් හරි පිටින් දාලා වැරපෙන්න අවස්ථාවක් හොයා ගන්න. අද මුගේ දතක් ගලවන්න ඕනේ. බයිදින් අපේ ගෙදර ඉන්නේ කානේ. එක දතක් නෙමෙයි. දත් 45ම ගලවපන්. අට ගානක් නෑ. दागत विश्वास करना था कोई के दिन देंग मना क्या नहीं भाई बहन डे पाला में हो एक लेडीज ड्रिंक का क्या वागे नेव लच्छे बन्दे अकन्ना ने वो पीटर ऐटे क्योंकि राते देश को नींद पड़ो देख देवल अभी बाले में पड़ो देनो नैन එනා යාළුවට ලෝකල් එක ඕන කරලා තියෙන්නේ නේ මේ මේ ගමේ කොල්ලන්ට කසියටියක් ගෙනත් දුන්නා හරි සෝරි මචං මේ කසි පුසව කරන්න පිස්සුන තොන්නක බීපම්බා ඔක මේ විස්කිය අරක්කුවගේ නෙමෙයි ඩ්‍රින්කිට් මං ඒක දන්නවා හැබැයි ඒක මගේ ප්‍රතිපත්තිය මේ මගේ ප්‍රතිපත්ති ඕකේ ඕකේ ඔන්න පිළිගත්තා ඉනෝක ओके आलवाट में उनार कैमर्ट देख गेना देन बोन पाउन गमे कोल्लन मैं ओम हिटिया डे हरी फेमस पर्सन कने आ हालत ताती पांडित रत्ना योहान पांडित रत्ना शा मत दलग नहीं टीने आनी माहिंदा दान नॉल एम अगे पाना क्लासमेट कने अब मिनी हाथ तो कोई तो ऐता कहलाया होगा तो मैं इगने के मत देने ඇත පළාත ඉස්කෝල වල වුණාට කොහොමද කොල්ල උඹට පුළුවන් වුණා දේගොල්ල වගේ හොඳ এডুকেෂන් එකක් ලබන්න ඒ ගර්ල් එකක් මතක තියාගන්න අපිට උවමනාවක් තිබ්බ නැහැ නැත්තම් පෙන්නන්න තිබ්බ වැඩ ආ හරි හරි ආ ඔන්න කොහෙද ගියේ පොඩි आती मैंने यार रुपियल दाय हो कमाक ने मेरी पहल लंग मुक्को में यावाने रुपियल दाय सर्फिक्सेल पोट दाइन्ना वाने
හිතා ගන්න බැරි වැඩ කරන සර්ෆ් එක්සෙල් පොඩ්ඩක් රුපියල් 10කට ප්‍රති කන්දක් හිතේ හැටියට හොද ගන්න සර්ෆ් එක්සෙල් පොඩ්ඩක් රුපියල් 10ක් පමණයි විශ්වාසයට තවත් ජයග්‍රහණයක් මෙවර හොඳම කෙටි කතාව ප්‍රතිභා වික්‍රමසිංහ ලියූ විශ්වාසයේ කෙටි කතාවයි අත්තක මලක් පිපුණු පමණින්ම ගහකට මුල අමතක කරන්න බෑ අද දිනුවේ මම වුණාට මේ කතාවේ සංකල්පය ඇති මගේ හොඳම මිතුරිය සහංගී දිසානායකට ඒ නිසා මේ සම්මානය ඇයටත් අයිති ආදරණීය ජයග්‍රහණ විශ්වසනීය කරවයි ETI Finance Limited පරම්පරාවෙන් පරම්පරාවට විශ්වසනීය ශක්තිය ජාතික සම්පතමේ සෙනසුරාදා සුප්‍රීත්‍යාගේ රුපියල් 69 ලක්ෂයයි ජාතික සම්පත ඔබේ රටේ වාසනාව ආවර්ජනා සයවසරක දුක්ගිමන් මකහැර මෙතුම් පිළිවෙතට සමවැද චතුරාර්ය සත්‍යය නුවණින් අවබෝධ කොටගෙන සියලු කෙලෙසුන් නසා සිදුහත් තවුසානෝ වසක් පුර පසළොස්වක පොදින ඇසතු බෝරුක මුල හිඳ උත්තම සම්බුද්ධත්වයට පත් වූ සීක මෙතිවර දායකත්වය රටක් වැඩ අල්ලන දවසේ මුල්ම ගනුදෙනුව NLB රස ගුණ සපිරි විරාමයක් රුහුණු ෆුඩ්ස් ගන්න ස්කූට දිනන්න ග්‍රහලෝක දෙක තුනකින්වත් ආපු පිටසක්වල ජීවීන් අපේ රටේ කොයි එකද ඉස්සර වෙලා මෙවර කරන්නේ කරුමෙන්ද මම මේ ගෙවන්නේ මිනිස්සු වීත් බහින්ද යනවා අද හිට අපිට මේවා දාලා යන්න වෙන බබ්‍රා අද රාත්‍රී 9:30 ට නිමල් එයා දවස් දෙක තුනක් මිස් වුණානි කොහෙද ඉතින් ලෙක්චර් වුණ ගමනම හොස්ටල් එකට දුවනවා මගේ හිත හදා ගන්න ඕනි සුමේද लाइब्रेरी මට ඕනම කරපු නෝට්ස් වගේක් එයා ට්‍රාන්ස්ලේට් කරලා දුන්නු. අපි එද ටිකක් කිට්ටුවෙන් කතා කරා. එයා හරි හොඳයි. ඔයාට හොඳට ගැලපෙන. මේ කාට ලස්සනයි. ඒ හින්දා මේ මං ගත්තේ. ඔයා මේකට කැමතිද සුමේද? බලන්නකෝ. මගේ කරේ තිබිච්ච සුරේ කොහෙරි වැටලන්නේ මං විශ්වවිද්‍යාලයට එද්දි මගේ ආරක්ෂාවට කියලා අයියා මේ කරේ බැන්දේ ඔයා දැන් බොරු කියන්නත් පුරුදු වෙලා නේ මං දැක්ක කොහෙද ඒක වැටලා තියෙන්නේ කියලා නිමාලි කොහෙද ඒක දැක්කේ දුන්න කෙනාගෙන් මැව්වා නම් නේද වැඩි හොඳ කවුරු ගැනද ඔය කියන්නේ ඊනෝ කලංගවද ඉනෝකලංග සුරේ තියෙන මොන ඉනෝකලංග එයාට කොහොමද ඒක හම්බුනේ කවුද දන්නේ මට වැඩි හොඳට ඔය ගැන දන්නව නැතිනේ මං එයාට දුන්න එකක් නෑ ඉනෝකයි නම් කුමාරී එකමකින් අරන් තින ඉනෝක වගේ සහැල්ලු ජීවිතයක් නෙමෙයි ඔයා ගත කරන්නේ වගකීම් ගොඩකට මැදි වෙලයි ඔයාලා අපි ජීවත් වෙන්නේ මතක තියාගන්න. වාගේ හිටක් ගැන බලාපොරොත්තු වියන් ඉන්න. වාගේ අයියල මල්ලිලා. එනද වාගේ මාත් එක්ක දුක් වෙන හරි සතුට වෙන හරි බලන් ඉන්න. මට තේරෙනවනි මාලි.
मैंने किसी दिन कम तक कर लेना आप अंदर पड़ा वाड़ी लाका था करम मट मगे अम्मल तातल बलापुर लोक लबादेन लबेन है मट हेट गेन विश्वास मुनोद मैं कीवन मंगवाड़ तेरू कल दिन इक दी इन का मट तरह कैंपस की ना आलू एक्तर इतने दिए तीरने मन तमार गए मन तीरने करवर सुमेद निमाली की तीरने मुखद कील मट देना मेचर कल हिते गुणकर हिटिय याड किया नोने कील मट हितुन अत्तम की अन्ना हेब मा वरदान तेरू गणिप वाड़ मतक तपि मुलिम हम वाव सर आदर की එකම දවසේ හම්බෙච්චි නෝක එක්කත් මට වගේ මොවා කතා කරලා ඔයාගෙන අදහසක් ඇති කරලා තියෙනවා කවදා හරි දවසක අපි දෙන්නගේ එක්කෙනෙක්ට ඔයා ගින්දරක් දෙනව නේද ඉතින් ලබන්න වඩාත්ම සුදුසු කෙනා මමයි කියලා හිතුවා गुड़ाक वाला कथा कर
डॉक्टर शिवागो कियान्ने ईट पशुकालीनो लियोन्नो कथावक दोस्तोस्की मैक्सिम गोर्की वेनी साहित्य करुवंट ऋजु देशपालन दक्मक दृष्टियक तिबुना ये लक्षण लंकावे साहित्य कलावट बलपैम करन्नट गत्ते हत्त वशेन्म हत्तैव दशकेदी दुन्न दुनुगमिवे वेनी वेदिका नाट्य वलत धर्मसेन पतिराजगे चित्रपटि वल पमणक नोवेई काव्य शास्त्रे तुलत මේ බලපෑම දකින්නට පුළුවන් මේ සඳහා මූලිකවම බලපෑවේ ශ්‍රී ලංකාවේ දේශපාලන තත්ත්වය ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ සමකාලීන දේශපාලන තත්ත්වය තමයි මේ සඳහා බලපෑවේ විකල්ප දේශපාලන මතවාදයන් කලා නිර්මාණ තුලින් සාකච්ඡා කිරීම සමාජයේ වෙත පතුරවා හැරීමෙන් අරමුණු කරගත් නව කලා සම්ප්‍රදායක් ගොඩනගා ගැනීමට कलाकर्म आशियत उत्साह मतवादी वटिनागम आरोपण करेंगे।